બોલ એટલે. એ હેડો પાછળ યાર, ચાલુ થઈ ગયો વરસાદ. වෙන එකක් නෑ. ના. It will be last for 48 hours. That's it. Don't worry about the bed. 458 හින්දියෙන් කියන්නේ මොකක්ද? ඈ? 458 හින්දියෙන් කියන්නේ මොකක්ද? 1 2 3 5 නෑ 5 කියන්නේ පහ නේ. 1 2 3 ඒ කියන්නේ හතර. එහෙම කියන්න බෑනේ යකෝ 450. මෙහෙම මං බැලුවේ කියන්නේ 45ක් කියාගන්න 45. 458 ගා. කොයි අර? මේ සාකිය? සාකිය ගහන්නේ. සාකිය මේ ආ සිරාව මම ඉල්ලගත්ත අනිත් තියෙනවා. සාකිය ඕනි කියලා උන්ට මොකද්ද වෙන්නේ? ෂේප් මැච් එකක්. මම මට මැසේජ් කරා. කලින් මැසේජ් එක. මොකද්ද ෆැක්ටර්? දැන් මම වැරදියට දාලාද නෑ? නෑ නෑ මං හරියට බලලා නෑ. මං හරියට බලලා නෑ. මිරිකන්නේ. Hello, sorry. ඔව් ගංජා ගහනවා. ඔව්. වහිනවනේ. ගංජා පවර් එක එන්න එන්නම ගහපන්. තව ටිකක් තව. ඒකට මං නිකමට ගියා පෑනක් තියෙනවා මේ ස්කෝර් කරන්නේ කොහොමද අහන්නේ? ගංජා කියන්නේ වැඩක් නෑ. ගංජා ගහලා. ඔව්. ඔයා කොහොමද ගංජා ගහන්න දන්නේ? ඔයාලා එක්ක නේ හිටියේ. ඔයාලා එක්ක නේ හිටියේ කැම්පස් එකේ. කිව්ව එක ඇත්ත ඈ. අර වෑන් එකට ගිහලා බීලා එන්නේ කියලා කිව්වනේ. හරියටම හරි. අර වෑන් එක යනකොට පොඩ්ඩක් බොනවලු. ආයෙ උන් දන්නේ නැති ඔය වචන ඉන්දියන් වචන නේ. ඔව් ගංජා. ඒක යුනිවර්සල් වචනයක් නේ. ඒ ග්‍රිප් එක දැම්මද මේක අලුත් උන් ගහන කේරළ ගංජා. එහෙම දැන් KG ඕනේ. KG කවුද මේ සසා මේ ස්ට්‍රයික් ස්ට්‍රයික් එක? නෑ. අවයි සාමාන්‍ය ගහන්නේ. අර මේ වැස්සේ ගහනවද? පොඩි දැන් ටේබල් එකක් නෑ. ස්කෝර් කරන්න. ආ එලක මං දාගන්න. විශ්ව. ඔයා කෝකද කරන්නේ? ඔව්. මේ වැස්ස හින්දා එක එක අන්න අර වගේ දැන් එක එක එදා මං දන්නේ කියලා එක පැත්තකින් පහ ගානේ දානකොට කැන්සල් නැත්තම් ප්‍රශ්නයක් නෑ. ඒ පැත්තට දැන් ආ, හරි. ඕකේ. No worries. ඒ ප්‍රශ්නයක් නෑ. ඔව්. ඔව් මාත් කැමති නෑ. ඇත්තටම කිව්වොත් මාත් කැමති නෑ. අර ක්‍රිකට් එක නෙමෙයි නේ. අරගොල්ලන් නම් කැමති. උගේ ජාතිය. පහේ වෙන ගහන්න. හරි හරි it's okay. හරි එහෙනම් දැන් යා. හරි. මේ මේ අපේ බබා කෝ? අපි මේ අම්පයර් කෙනෙක් ඕනේ. හරි ලෙග් අම්පයර් එනවා. අපේ මధుරයි යනවනේ. නැත්තම් මං පළවෙනි දහේ ඉඳලා එන්නම්. කකුල අවුල්ද? නෑ මං ඉඳලා එන්නම් පළවෙනි දහේ. සාමාන්‍ය යා ලේසියට දෙන්නේ නෑ මං. නෑ කමක් නෑ. ආයෙ නෑ කියලා. මං කවුන්ටර් එක ගෙනත් දෙනවා. වැරදි. මේ මොකද මේ? මන්ට දුන්නේ. මන්ට සාමාන්‍යයෙන් දෙන්නෙම නෑ ඔය පළවෙනි අවුරුද්දට. දෙන්නේ නෑ නෝකනේ. මුන් ඉතින් ඔව් ඕක මේක දෙන්නෙම දෙන්නේ නෑ සාමාන්‍ය. නෑ නැත්තම් මට යන්න සෙට් වෙන්නේ නෑ නේ. ආසයිනේ. ආසයිනේ ඕකට. ආස නෑ ඒකට. ඇත්තට දෙයක්ද මේ? ආස එකෙක් ඉන්න එක ලෙග් අම්පයර් කරලා. මේක ටික කවුන්ට්. මං ගියාම විකට් දෙකක් විතර යනවා කියලා මාත් එන්න කියනවා. ඕවර් තුනක් විතර තියෙනවා. වරෙන් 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 කිව්වා. අය කවුන්ට් එක කො? මට ඉන්න අම්පේ යන්න ඕනේ නෑ දැන්. යන්නේ. ඒකෙන් මිදුණා. එහෙනම් good luck. ඒක ගැන අපි පස්සේ බලාගමු. ඒක ගැන මේ කෑම ගෙනවන්නේ නේද? කෑම ගෙනවන්නේ? ගෙනාවේ. ආ එහෙනම් එච්චරයි. වතුර දෙකක් ගෙනාවද? වතුර දෙකක් ගෙනාවා මේ මගේ බෑග් එකේ ඇත්තේ මේ පොකට් එකේ වතුර ගන්න. අරන් දෙන්න බැයිද? ඔක්කොම සිං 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 කියලා. ආ පොතක් තියෙනවා. ඩබල් මයි දාන්නේ. මාත් ගත්තා වේප් එකක්. ගුලිය. බිග් බිග් ඇචීව්මන්ට්. අර යාළුවා ආශ්‍රය තමයි. බිග් ඇචීව්මන්ට්. මාත් ගත්ත ගුලිය වේප් එකක් ලු. මේ දවස් ටිකේ වේප් එකෙන් තමයි යන්නේ. කවුද බං මේ ෆේස් කරන්නේ? ෆේස් කරන පබා මේ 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 අරක හරියා. ඔයා කිව්වේ කැප්ටන් ගෙනම ඔයා නේද කිව්වේ ධවල් කියලා. ඌ තමයි අර ඇවිල්ලා කතා කරේ. උදේම මං ඔන්න ඕන එකක් ඔයාලා දින්නත් කමක් නෑ මං දින්නත් කමක් නෑ කියලා. මොන සෙට් එකද? ධවල් බෝයිස්. දෙන්නෙක් නෑ මේ VSC අර ටීම් ෂීට් එක දාන්න ඕනේ. අර දවස් කිව්වේ? ඒකේ මේ දෙනවා. ඔව් තියෙනවද? බබා ගාවනේ තියෙන්නේ. ගමු ගෙන්න ඕනේ. ඔව් මං අර. අද දවස කවද්ද? අනිත් එකම පැකිලෙන් කරා. ආ අම්පේ මේ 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 මේක මේක මේ. ඔය තියෙන. ඔන්න අර මොනවද ඕන? චෝක් චෝක්. එඳ චෝක් කියලා දිලෙනවා. අරුට. පොඩි කෑල්ලක් අරන් බලන්න. පොඩි එකක් අරන් බලන්න බග තියෙන. නෑ ඕකෙන් බගයක් ගෙනියන්න. එහෙනම් භාගෙ දෙකක් කරගෙන. පාරක් එම ගහලා බෝල අල්ලන්න. ඒ බං. අඩෝ නියම සෙට් එකක් හොඳේ කාලා යන්නේ. මට බැරි මචං වෙන දැන් අමුතු එකක් ගියාට බඩු නෑ. ගානක් නෑ ලයියා වගේ ෆීල් කරයි දැන්. වැස්ස ප්‍රශ්නෙකුත් නෑ අවුව ප්‍රශ්නෙකුත් දන්නේ නෑ නෝ අයිඩියා. ඇයි අර අරූ කිව්වේ? ඔව් උන් දන්නේ නෑ උන්ට මොකද වෙන්නේ කියලා. ඌ දන්නේ නැති මුං එක්ක ගහන්න ගංජාවත් ගහලා යන්න ඕනේ කියලා. නැත්තම් ඉතින් හරියන්නේ නෑ. නෑ අර අර ආපු එක හැමදාම ගහනවා. අරූ කිව්වේ මේ වෑන් එකේ තියෙනවලු බඩු. බොණ්ඩ. උඹටත් කියලා අරගෙන දීලා වරේ. පොඩ්ඩක් ෂොට් එකක් දාලා යනවලු. එහෙමලු ගහන්නේ. ඌ කිව්වා මේ වෑන් එකක් එනවා. ආ මේ තියෙන්නේ කියලා තමයි. උන් දැන් මේක තමයි බඩු. හොඳයි යා බැටිං ආපු එක. ඔව් ඈ. පොඩ්ඩ අවුරුදු මේ ක්‍රිස්මස් වල කලින් පොඩ්ඩක් කොල්ලන්ට පාරක් ගහලා සතුටෙන් ඉන්න පුළුවන්. දැන් බෝලේ දාන්න. පාරක් දෙකක් නම් උඹ මුන් එක්කත් ගහන්න පුළුවන් ඉවර වෙලා. දවල් ගහනවා නේද? දවල් තමයි. හරි උඹේ අකුරු ලස්සනයි ඒවා. මේක ලස්සනයි බං. මේ ගෑනු ළමයි ළඟ කලාවක් තියෙනවා නේ. ආ ඒක ගෑනු ළමයි එක තමයි අපි හිටියේ. 11 වසරේ දෙනවා. එතන තියෙන්නේ නෑ නේ. පැත්ත මේ පැත්තට ඕන. ඊයා ඔබ 20 පාසල් වල තමයි ගියේ. ඔව් බං. අඩෝ මොකද්ද යකෝ මික්ස් ස්කූල් තමයි හොඳ යකෝ. හොඳම මික්ස් ස්කූල් නේ. ඒක අසල් ගත්තේ උන් ගත්ත සැරටම අපි දන්නේ නෑ ඉතින් අපි ඒක පස්සේ අපි පස්සේ තේරෙන්නේ ඒවා. අපිට පස්සේ තේරෙන්නේ. ෂොටේ! නියමයි බබේ. බබා ආපු ගමන් ගාන්නේ හතරේ වා. මේ ෂොට් එක ඈ. දෙවෙනි බෝලටම හතෙන්ට හයක් ගහලා. 300ක් ඕන. ඔව් හොඳ රෙකෝඩ් එකක් තියෙන පුළුවන් මැච් එකක් අද. එහෙම හිතන්නත් එපා. ඕකොන් දායිත් දන්නේ. මං නම් කියන්නේ ගාලා දාලා තියෙන නිකන් 300ක් 400ක් දාලා. ජයසූරිය කියන්නේ බං පොඩි ටීම් පාගලම දාන්න ඕන කියලා. බෝලේ නම් පරිස්සමක් නෑ. ඔහේ දාන්න. හැබැයි මේ අම්පයර් ක්‍රිකට් ගහන්න ආපු අම්පයර් කෙනෙක් නේ. ගෙදර යන්න ආපු කෙනෙක් නෙවෙයි. මේ පළවෙනි බෝලේ දුන්න හතරේ පළවෙනි එකට. මම මේ එතෙන්ට ගිහින් දැන් හැබැයි කැත ෂොට් එක නේ හොඳ ෂොට් එකක් ගැහුවා. ඒ අවුලක් කියන්නේ හේතුවක් ආතල් එකක් ගන්න ඇති බං. උන් කිව්වේ උන්ට වැස්සත් නැතත් උන්ට ක්‍රිකට් ගහන්න කතාවක් තමයි කිව්වේ. යන්න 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 දෙක තියෙනවා දෙක තියෙනවා දුවපන් තුනක් තියෙනවා හතරක්ම දිව්වේ ඇයි ඔය. මේකේ මැද්දෙනුත් තෙමෙනවා බං. ඔව් නේ. දැන් දෙමෙනවා. වයිස් ෆ්ලිප් වයිස්. අපිටත් වැදිලාද මොන වීනේ බං ටිකක්. මං කිව්වේ හොඳට එනවා ඇතුළට ගියාම. අම්මෝ. පැසිව් ස්මෝකින් කියන එක තියෙනවා. ටිකක් ඇතුළට ඇදුන ටික විතරයි වෙන්නේ. වහිනවා ඈ. ඇයි? වැනෙනවා නේ. රෙඩි නෑ බං බබා. අර දුවගෙන ඇවිල්ලා මං මේකේ බය බෝලට බයින් රෙඩි නෑ බබා අර උරව. කොහොම දවස් හැබැයි හොඳ වෙන්නත් පුළුවන්. එකපාර ඇවිල්ලා ගාන දවස්. නෑ නෑ මං කිව්වේ මූ භාගයට වැඩිය දුවන් ගිහිල්ලා මචං. අර ඌ දැක්කෙත් ඒ එහෙම ස්ලෝ බබා ඒකයි කේස්. ආ. දෙක යන්න දෙක යන්න. ආ good running boys. ඔන්න ඔන්න කිව්වා නේ වටිනවා නේ. එක ඕවරෙන්ම නෑ නෑ ගහයි බං. ගහයි. ඩක්වර්ත් ලුයිස් ඇප් එකක් හොයාගන්න. හොඳයි මාරු කරා. කැච් එක ඒක අල්ලන්නේ. ඔය දැන් ආපු එක. ඒක අල්ලන්නේ. මොකටද? ඔව් ගෙඩෝන් එකේ ඉන්න කාට. Short. Short. බබාට අර වෙලාවක් නෑ කතා කරන්න. කතා කරන්න වෙලාවක් නෑ මචං. එක පැත්තෙන් ගාමුද කියලා මං බෑ කිව්වේ. බබාට උගේ ඔළුව පක් කරගන්න ඌට වෙලාව නෑ, ඒක තමයි වෙලා තියෙන්නේ අද. නැත්තම් කොණ්ඩේ හිතනවනේ බං. ඌට වෙලාව වෙලා යනවා උගේ වෙලාව අවුල අවුල කරගන්න ඌ හිතලා. අද වෙලාවක් නෑ. මෝ කැමරාව තියලා තියෙන බං. හරි නැද? හැමෝම කියන එක ඇහෙනවා ඈ. බබා බලක් කෑ. ටිකක් ඔව් ඔක්කොම හිතලා දාපන්. දෙවෙනි පන්දු බලන්න කවද්ද? Bowler's name! දිගන්. All good. ඉන්නවද ඇත්තටම? කියන්නේ. හැබැයි ඒ දවස්වල අඬන්න එපා නේද? දිශාන් පටදි. දිශාන්. ජීවිතේ කලින් ඉවර කියලා ෆුල් ෆ්‍රී එක දෙන්න ඕන. දිගාන් පට. වැඩි වැස්ස වැඩි. ඒ වුණාට මෙයාලා මේ අපේ අනිත් ටීම් එක. ඔව්. ඒ උන් ඒව ගණන් ගන්න නැති කට්ටියක් බං. ඒ උන්ට ඒක අදාළ නෑ. අදාළ නෑ. මේක මොකක් හරි ගහන්න ඕන බං. හම්පි තමයි. අපි කිව්වනේ එක ටීම් එකක් යනවද නම් ගහන්න. ගහනවා ඌත් ඉන්න ඌටත් ගහන්න ඕන ඩයලොග් එකක් ඈ. නැත්තම් ඒක වෙන එක සාමාන්‍ය සමහර උන් මේක පටන් ගන්නෙ නෑ හොඳේ. ඔව්. කුඩියක් අල්ලන් ගන්න විතරද දන්නේ නෑ ඕක. ඔව් කියන්න බෑ එහෙමත් ඩයලොග් ඉන්නවා ඈ. සල්ලි ගන්නද? අඳුර ගන්න පටන් ගත්තාම සල්ලි දෙන්නේ නෑ පුල් සල්ලි. ආ දැන් මචං වහිනවා දැන් යන් කියලා කිව්වොත් එහෙම. ඉතින් ඔයට භාෂාව පුළුවන් කියන්නේ අපි එහෙත් නේද? බාපා. පුරවලා දෙන්න ඒවට. භාෂාව පුළුවන්ද? ඔව් අපේ භාෂාවෙන් කතා කරා. කාත් එක්කද? ආ මේ අපේ රටේ තමයි. ආ එහෙමද? ඔයා කියන්නේ අම්පයර් නේ? ඔව් ඔව්. මං හිතුවා අනිත් භාෂාවෙන් උන් කතා කරා. නෑ නෑ. ඕන්නම් කියන මේ ඕවර් ඉවර වෙද්දි ඇතුළට එනවා. නෑ නෑ බං. බං මේ ඌ පියාගෙන අතෙන්ට එද්දි බෝලේ තෙත් වෙලා. ඔව්. ඒක නෙමෙයි දැන් තව විනාඩි 20ක් විතර යද්දි අපිවත් එමෙනවා ඈ. ඔව් නේ. අම්මා ඒක නෑ. අම්මට සිරි ගොඩක් හොඳයි. ආවා ඇතුළට නේ. ඇතුළට ආවා ඈ. අර එකෙක් දැම්මා නේ ලකිය දැක්ක නේ බවුන්සර් එහෙම දාන්නේ. ඔව් ඔව්. ආපුවලින්. ඔළුව වැළුවේ ඌ. අයියෝ මං මේ අපි මේ පස්සෙන් එහෙම කරන මේ සද්ද. ඔව් නේ. ඔය ෆීලිං එක නෑ මැද්දට. ඔව්. මන්දර ඒක ගස්සවන්න ඔව් අම්බල නෑ. ඒවත් මේ ෆීලිං එක නෑ දෙමළ ෆීලිං එක විතරයි තියෙන්නේ. මැද්ද ඔය වහින සීන් එක නෑ. අර ඉතින් ඔව්. අම්මට අපි වදින්නේ නෑනේ නේ. මේ අද කොල්ල බලවන්න ඉතින්. ඒක සෙට් එකක් නෑ මේක වැඩි කරනවා. නේද? ඔව්. අර විදියක් තියෙනවා ඇක්ෂන්ස් අන්තිම නෑ නෑ. ආ ස්ක්‍රීන් එක ලොක් වෙනවා. සෙටින්ග්ස් ගිහිල්ලා අර අපි බං හොඳ දවසක ගැහුවෙම නෑ නේ මැච් එක. නෑ. අපිට හොඳ දවසක හොඳ මැච් එකක් ගැහුවා. හොඳ දවස් තිබුණානේ. කලින් ඉවර නෑ. කලින් ඉවර වුණා. ඒක නැත්තම් ගිය සතියෙම ටිකක් හොඳ දවසක්. ෂෝ අඩෝ. අම්බෝ. ඌ නේද අර මේ පැත්තට ගෙන ආපු මේ කැච් අල්ලන්න හොඳ ෆීල්ඩ් හරි, හරි, ඒ එක. මචං අරක ගහලා ඉන්නේ. ඔව්, ඒක පේන්නේ නැති බෝල එනවා. තුනක් විතර එනවා ඉතින් ළඟ එනකොට අම්මට කොයි එකද කොයි එකද අල්ලන්නේ අල්ලන්නේ කියලා කල්පනා කරන්නේ නැති. ඔවුන් ඉංජ වෙයිද කියලා බය බෑ බං. වැස්සෙත් ගහලා නේ. ඔව් යකෝ. ඔළුවට ගෑන විදිහට මොකද? ඔව් ඈ. ඇල්ලුවේ මේ ඔව්. කප් එකක් ඇල්ලුවේ ඈ. මූණේ තියලේම ගත්තේ. අර බයි අර අනු මාරු කරපු එක බයිනවා. මොකද්ද මාව අරගෙන ඔතන උඹ ගියා. ගන්නවා කියලා කියනවා. ෂිට් මට අද මේ රේන් කෝට් එකක් දාගෙන ඉන්න බැරි වුණානේ. රේන් කෝට්. ලෙග් අම්ප් එක. ලෙග් අම්ප් එක. වඩා අසනීපද? නෑ. අරු යන්නම් කියන්නේ. ෂෝ. ඔව්. ආ යනවා. ඒක බෝලේ බ්‍රේක් එක ගැහුවා හොඳට. දැන් නෝ වහිනවා. අරු ගානක් නෑ බං ඒ. ඒත් ගාන. බලන්න මෙතන මේ ගේම් එක නවත්තන්න හදන්නේ. මාත් අර ගේම් එකේ ඉන්නට ගහනවා. ගහන්න දීපන්. මේ වැස්ස නම් බලන්න. අපිටත් මේ බෝලේ දාලා එනවා ඈ. මං කලින් වුණා කියලා. ඔව්. මාර බබා සිංහල වැස්සනේ. පළවෙනි බෝලේ ඉඳලා මම වෙනස් කරනවා ලස්සනට තේරෙනවද? ටච් එක මිස් වුණා කියන්නේ කතාව. 100ට 100 වනිනවා බං. හය වෙනකන් නේද? මිලිමීටර්ස් කීයද නේ? මීටර් 20 ගණන් තිබ්බේ. හය වෙනකන්. එහෙනම් නැවැත්තුවොත් ආයේ පටන් ගන්න වෙන්නේ නෑ. ආයෙ නෑ පටන් ගන්න බෑ. නැවැත්තුවොත් පටන් ගන්න වෙන්නේ නෑ. නැති ගෙදර යන්න. බබා ඒක ආ ඔව්. ගොඩ ගෝල් වා. පාර බං. දසා දසා. නියමයි සාසා බොයි. අනේ පට්ට බං ඒක. ලස්සනයි කියන්නේ. ලස්සන ෂොට් එක. ටයිම් කරා කියන්නේ. බලපන් ස්පීඩ් එක. ඔව්. ඔයාගේ බැට් එක නේ ගහන්නේ. ඔව් අර මල්ලිගේ බැට් එක ගහනවා. ආ එහෙම. හොඳ හොඳයි කීකි ගැහුවේ. මාර ආ. එහෙම ගැහුවොත් නම් ගහන්න පුළුවන් 300 කිට්ටු කරන්න. ඔව් ඒකට 20ක් අම්පයර් එනවා. නෑ නෑ ඔයා ඒක බෑ නේ. ගායි වගේ මත්. මෙතන මද්දර විතරයි වහිනවා පේන්නේ නැත්තේ. ඉතුරු ඔක්කොම පේනවා. මේ ෆෝන් එක තෙමෙනවා බං මේ බලන්න. මේ පොතත් තෙමෙනවා. ඔය ඔය පේන විදිහ ඔය කොච්චර හිතන්න එපා. මෙහෙමයි. අම්පයර් මේ ඕවර් 3ක් 4ක් බලනවා බලලා ගෙදරම යනවා. එච්චරයි මං දන්නේ. ඒක ප්ලෑන් එක පොරේ ප්ලෑන් එක ඒක. ආයේ මේ ආයේ මේ ඇවිල්ලා ආයේ මැදට යන්නේ. දැන් හිටියා මේක වහිනවා යන් කියලා. මේ වැස්ස අඩු කරන්නේ නෑ බං. නෑ මේක දිගට වහිනවා. කවුරු හරි බෑ කියන්න එපා මේක සෙල්ලම් කරන්න. අම්මෝ. උන් කොහොමත් එකයි මචං උන්ගේ වෑන් එක ඇවිල්ලා තියෙන්නේ. උන්ට වැස්සා කියලා කියලා උන්ගේ වැඩ ඉවර වෙන්නේ නෑ. දැන් වැස්සත් බිව්වා. පස්සේ වැස්සත් බිව්වා. දවල් බොයිස්. ආ කොහොමද සෝ බෝලේ? මේ ෂොට් එක ගැහුවම දෙන්නම එළියේ ඉන්න බං. අපා යාගේ ෂොට් එක ගැහුවා. වැඩි ටච් එකක් යනවා. නෑ ආ නෑ මෙහෙට වගේ. එතනින් ගැහුවේ නේ. ඉන්සයිඩ් අවුට් වගේ පැත්තෙන් යන්නේ. දවල්. යෝ අම්බෝ. ඇල්ලුවා කියලා නම් අන්න යකෝ. ආ හරි හරි හරි. යෝ කිය. අර බයිනෝ ඇති. අල්ලපු එක. මොකෙන් මැච් එක නවත්තමු? නවත්තමු නවත්තමු. මොකෙන් මැච් එක නවත්තමු? අම්පයර් එච්චර අවුලක් නෑ වගේ. ඌ අර සීන් එක තමයි ඉන්නේ සල්ලි ටික ගන්න පොඩ්ඩක් ඉතින්. අම්පයර් අර වෑන් එක වැඩේ සීන් එක පොඩ්ඩක් ජස්ටිෆයි වෙන්න බෑ නේ. මං දැන් අම්පයර් වෑන් එක අස්සට ගියාද දන්නේ දන්නේ නෑ. ඒ බයි දෙකයි බොයිස්. ග්‍රවුන්ඩ් එක වහිනවා බං. අයියෝ මං අර බං. ඒක පෙනල්ටි එකකින් එළිය. දැන් නෑ ඔය ගහන විදිහට උන්ට නවත්තන්න හිතෙනවා. තේරෙනවා ඉතින් නලල දිහා ඉන්නේ. අඩේ අම්පයර්ට ගානක්වත් නෑ නේ බං. උඹලා ඒකනේ බං. උඹ රේන් කෝට් එකක් නැති වෙන්න රේන් කෝට් එකක් අඳ නම් මැච් එක දිගටම ගහනවා. ඌ බං. ඔව් අරුන් ගහනවා. බබා බබා කියයිද දන්නේ නෑ බෑ කියලා. ඔව් ඈ. කට නෑ බෑ ඉන්න. බැට් එක නෙවෙයි නෑ. අර මොකක් හරි කියනවා. ඔව් ඔව් ටෝක් කරන්න. යකෝ. ඒක විෂ බීජ දෙනවා ඉතින් ඔක. වදින දවසේ ගහගනින් මෝඩයා. වදින ගහන්න නැති ඒක තමයි. ඔක්කොම දුර ඉඳලා ඇවිල්ලා. වැටි. අර කුරුල්ලත් තෙමිලා වන් නාටි වෙලා ඔය. කට්ටිය අර කුරුල්ල තමයි පේන්නේ ෆොටෝ ගහලා. මට පේන්නේ නෑ බං කුරුල්ලෙක් කොහෙද කියලා. උඹලා මොන කුරුල්ලා ගැනද කියන්නේ කියලා නෑ. අර කුරුල්ලෙක්. ලස්සන ගහුවා. අන්න අතේ ගැහුණා නේ. වැස්සනේ. ඌ වහිනවා ඒ පැත්තෙන් ගියා කියන්නේ නෑ. එබා සසා. Good shot, good shot. Over 3 32. ආ සීලා. 400 ඒ කියන්නේ 400 තමයි. තමයි ටාගට් එක. අඩේ ආ අනිත් පැත්තටම මාරුන අම්පේ. ගෙදරම යනවා. බබා මෙහෙට වහින්න නෑ. කෑ ගහන්න එපා ඔය. ලකුණු 9 නේ ඉන්නේ. 22 නේ. 22. මං කියන්නේ උන්ට බං උන්ට අරක ගහලා ඉන්න හිතා ගන්න බැරුව ඇති දැන්. වැහිනවා කියන එක තේරෙන්නේ නැතුව ඇති. සීන් අනිත් උන් අරකත් ගහලා නේ ගියේ. ඒක තමයි ඒක තමයි. ඔව්. එතකොට දැන් උන්ට ආතල්ලක් ඇති උන්ට. ඔව්. මොකක් හරි ඇති. උන් එන පන්නයක් ගන්න අර පොඩි කාලේ වැස්සට පොඩි උන් සෙල්ලම් කරා. ඔව්. ආතල් එකක් ඇතිලා තියෙනවා. මේක ෆීල් දාන්න ඉන්න. අම්මට පිළිෙනවා. අම්මා. අම්මට. දැන් මේකේ කිව්වා දැන් බැක් කරනවා. උඩින්. ඒක මේ කාලේද මේ ෆ්ලැට් එක? නිල කරා. ඒ වගේ නේ බඩු ටික දාන්න ඕනේ. යන්න ඇතුළට. කොහෙද? අපි ගියොත් ආ ගියොත් අරුන් කොහොමත් එනවා බල්ල ගහන්න එපා මේ හොඳ මෙතන. නියමයි නියමයි නියමයි. හතර යනවා හතර යනවා. හතර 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 හතරයි. මේ දැන් ගියා. බස් සස. සස බෝල්. මේ මේ ඔක්කොම දාමුද? ස්කෝර් කරන දෙන්න විතරක් ඉඳලා එන අනිත් අය යන්න. දාමු කියලා. ඔය අන්තිම බැලන්ස් කවුරු හරි ස්කෝර් කරන්න මෙතෙන්. අන්තිම බැලන්ස්. මොකද? ඒ ස්කෝර් බෝඩ් එක පොඩ්ඩක් ගනින්කෝ පස්සේ. මොකද උඹ බඩු දානවද? ඒ ටිකක් දාමු නේද ඔයා. මං ගන්න. බෝලක් නෙමෙයි නේ. ආ මේ අර බෝලේ අවුල දාපන් කවුරු හරි පොඩ්ඩක් දීපන් බං. මధుර අයියා. මధుර අයියා මැච් එක ගස්සන්න ඕනේ. බුවා කරනවා ගන්න බෑ. බුවා අයිස් නෑනේ. බුවා ලොකු සීන් එකක් නෑනේ. මේ වරික අරන් බලන්න. වදිනවා බස් එක. බෝලේ ලග ඉවරයි හොඳ. ඔව් ඈ. බෝලේ ඉවරයි. දැන්ලා ඉවරයි දැන් තමයි මේ පසු වෙලා. ඇයි ඉතින් මෙම දිගේ යන්නේ එතකොට? මැච් එකක් තියෙනවා මේ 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 ඔය බෝල ටිකේ අරන් බලන්න. මේ එක්කෙනෙක් ඉන්නවා මචං මුන්ට තේරෙන්නේ නෑ බං. උන් කවුද? අර ඒ අරන් බලයන් අරන් බලයන්. අපේවත් අරන් බලයන්. මම මේක දාන්නේ වදිනවා. ඔයාලගේ ටිකක් දාලා. ආ ඉන්නවා කැමරා අම්මට කැමරාව. ආයේ සසා. නෑ මං කැමරාව ඇතුලෙන් ගහන්නද? යමයි සසා. ඔව්. ඉතින් සසා. අරුන් නම් පිස්සු බං. අම්පයර් කාරයට. මේ අරුන්ගේ නේද? ඒ බං මෙතන තියෙන්නේ. බෑග් එකේ බෑග් එක උන්ගේ නෑ. නියමයි නියමයි. හතර හතරයි. හතර වනනවා බං. නියමයි බොයිස්. අම්මෝ බං මේකත් හරි අnder බලලා. මේකට ගිහින් ඒක හදලා. ආ මෙතන හොඳයි නේ මෙතන ලකුණු ගන්න හොඳයි යා. නැවතුවා. ආයෙ පටන් ගන්න නැති වෙන්නේ. නැති වෙයි බං..